කොහොමද හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා 2026 වසරට. අද අලුත් අවුරුද්ද මුලින්ම වීඩියෝ එක මට ගේන්න හිතුණා. කොහොමද අපි මයින්ඩ් සෙට් එක හදාගන්නේ කියලා සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් කෙනෙක් විදියට. මම මේ වෙනකොට ඉන්ටර්න් කරලා ඊට ඇසෝසියේට් පොසිෂන් එකත් වැඩ කරලා මම දැන් ඉන්ඩස්ට්‍රි එකේ චූටි එක්ස්පීරියන්ස් එකක් අරන් ඉන්නේ. ඒ වගේම ඉන්ඩස්ට්‍රි එකේ හය පුටුවල වාඩිලා ඉන්න කට්ටිය ඇඩ්වයිසර්ස් අරන් තියෙනවා. ඒ වගේම අපේ යුනිවර්සිටි සීනියර්ස්ලා ගෙනොත් ඇඩ්වයිසර්ස් අරන් තියෙනවා. දැන් ඒ ගත ඇඩ්වයිසර්ස් වලින් මට ෆිල්ටර් කරලා ගන්න පුළුවන් දේවල් කීපයක් තියෙනවනේ. හොඳ මේවා කියලා හිතන. අන්නේ හොඳ මේවකින් හතරක් අද මම ඔයාලට ගේන්න හිතුවා. කොහොමද ඔයාලගේ මේ මයින්ඩ් සෙට් එක නැත්නම් සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් මයින්ඩ් සෙට් එක ඉම්ප්‍රූව් කරගන්න කියලා මට අද ගේන්න හිතුණා. අන්නේ පොයින්ට්ස් 4 නැත්තම් මම මේ කියන ෆ්‍රේම්වර්ක්ස් 4ක් කියලා. අන්නේ 4 තමයි අද මේ වීඩියෝ එකේ මම ප්‍රසන්ට් කරන්නේ. සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් කිව්වට පස්සේ ෆ්‍රේම්වර්ක්ස් කිව්වට පස්සේ හැමෝටම මතක් වෙන්නේ Spring Boot නැත්තම් Next.js නැත්තම් Angular. ඒ වගේ ෆ්‍රේම්වර්ක්ස් නේ. ඒත් මේක thinking models කියලා කියන්න පුළුවන් නැත්තම් psychological patterns කියලා කියන්න පුළුවන් නැත්තම් practitioner patterns කියලා කියන්න පුළුවන් මේ ෆ්‍රේම්වර්ක්ස් වලට. මුල්ම සහ මට හම්බෙච්ච අද වෙනකන් වටිනම ෆ්‍රේම්වර්ක් එකක් තමයි ෆස්ට් ප්‍රින්සිපල් තින්කින් කියන එක. මට මේක මුලින්ම හම්බුනේ මම කෙනෙක්ගෙන් ඇහුවා මෙන්ටර් කෙනෙක්ගෙන් මගේ උඩ ලෙවල් එකක ඉන්න කෙනෙක්ගෙන් මම කොහොමද දෙයක් ඉගෙන ගන්න පටන් ගන්න කියලා. මම කිව්වා මම මුලින්ම කරන්නේ Udemy course එකක් බලනවා නැත්තම් documentation එකක් කියවනවා නැත්තම් article එකක් කියවනවා. ඔහොම තමයි මම දෙයක් පටන් ගන්න කියලා. මට ඒ කෙනා කිව්වේ මුලින්ම ෆස්ට් ප්‍රින්සිපල් තින්කින් කියන මෙතඩ් එකෙන් පටන් ගන්න කියලා. මම මේ වෙනකන් එහෙම එකක් තියෙනවා කියලා අහලවත් තිබ්බේ නැහැ. කොහොම හරි මම ෆස්ට් ප්‍රින්සිපල් තින්කින් කියන එක හොයලා බලද්දී ඒක තියෙන්නේ මෙන්න මෙහෙමයි. දැන් ක්ලවුඩ් සිනාරියෝ එක නැත්නම් AWS සිනාරියෝ එක අපේ channel එකට හොරු පුරුදු පරිදි මේක එක්ස්ප්ලেইন කරොත් අපි කියමු AWS එකේ S3 කියලා object storage service එකක් තියෙනවා. දැන් ඒකේ වෙන්නේ ඔයාලට media file එකක් PDF එකක් ඒක save කරන්න පුළුවන්. දැන් ඒ වගේම Azure වලත් ඕක තියෙනවා, Google Cloud වලත් ඕක තියෙනවා. එතකොට S3 එක storage option එකක් කියලා තියාගන්නවට වඩා මෙහෙම storage option එකක් තියෙනවා. ඒක මේකට use කරන්න පුළුවන්. නැත්නම් අනිත් එක තමයි SQS simple queue service. ඕක දැන් GCP වල තව විදියකට තියෙනවා. දැන් මම කලින් project එකක් කරා මම intern ඉන්න කාලේ. ඒකට GCP services use වුනේ. එතකොට මම මේකේ AWS services use කරලා නෙමෙයි කරේ මම AWS services එක familiar වුණාට ඉතින් client requirement and project requirement අනුව මට GCP use කරන්න උනා. but මම SQS ගැන already දැනන් හිටපු නිසා මට GCP එක අල්ල ගන්නක මහ ලොකු දෙයක් උනේ නැහැ එතනදී. දැන් ඒකට හේතුව තමයි මම මුලින්ම SQS එකේ first principles බැලුවා. මොනවද මේ FIFO queues කියලා කියන්නේ. ඊට පස්සේ මොකද්ද මේ long polling and short polling කියන්නේ මේ මොන methodsද කොහොමද මේක වැඩ කරන්නේ. ඊට පස්සේ මේක asynchronous queuing methods මේ වැඩ කරන්න කොහොමද. ඊට පස්සේ මේ ඔක්කොම study කරලා තමයි අත්තනම queue service එක handle කරන්න පටන් ගත්තේ. මෙන්න මේකට තමයි අපි කියන්නේ first principle thinking කියලා. ඒ කියන්නේ මොකක් හරි frame වැඩක් කරද්දී library එකක් හෝ framework එකක් හෝ ඒක කාඩනෝ පල්ලෙහාට ඒ කියන්නේ නිකන් අපි ලයිෆ් එක ගැන කතා කරන්නේ ඇටොමික් ලෙවල් එකටම කඩනවා කියලා හිතා ගන්නකො. අන්න ඒ වගේ අපිට පුළුවන් තරම් පල්ලෙහාටම කඩනවා. ඕක මම දැකපු විදිහට ඉලෝන් මස්කුත් එකපාරක් කිව්වා එයා SpaceX එක වැඩ කරද්දී එයා දන්නේ නැහැ රොකට් සයන්ස් හරි මොනවා හරි එයා ඒව දන්නේ නැහැ. ඊපස්සේ එයා ඒක ඔප්ටිමයිස් කරන්න. ඊපස්සේ එයාට මොකද බිස්නස් එක ගන්නෙ ප්‍රොෆිට් හොයන්නේ ඒක පල්ලෙහාට කඩාගෙන යද්දී එයාට හම්බෙච්ච ලොකුම එකක් තමයි වැඩිපුරම මුදල් වැය වෙන්නේ රොකට් එක. මොකද රොකට් එක උඩ ඇරලා ආපහු පල්ලෙහාට ගනිද්දී ඒක ආපහු ඩිස්කාඩ් කරලම දානවා. ඒත් එයා ඒකට සොලියුෂන් එකක් හොයලා බැලුවා වැඩිපුරම සල්ලි යන්නේ මේක අයින් කරන නිසා අපිට මේක රීපර්පස් කරගන්න පුළුවන්. නැවත යූස් කරන්න පුළුවන් නම් අපිට කොච්චර මුදල් ඉතුරු කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් තමයි එයා ෆස්ට් ප්‍රින්සිපල් තින්කින් ගැන හිතලා ඒක යූස් කරලා එයාගේ ප්‍රොෆිට් එක නැත්නම් SpaceX එක මේ ලෙවල් එකට ඉම්ප්‍රූව් කරගත්තේ. ඊළඟ වැදගත්ම දෙයක් තමයි second order thinking කියලා කියන්නේ. අද මේ AI products නැත්නම් AI features එක හැමෝම පාට ගාලා ship කරන features and product නිකම් පාට ගාලා ship කරනවා. but ඒ වගේ technical depth තියෙන්න පුළුවන් නැත්නම් ඒක quality එක නැති වෙන්න පුළුවන් client expect කරන දේ නැති වෙන්න පුළුවන්. ඒ වගේ issues ගොඩක් ඒවත් එක්ක එන්න පුළුවන් අනිවාර්යයෙන්ම. දැන් මෙතනදී අපි හිතන්න ඕන දේ තමයි ප්‍රොඩක්ට් එක ඉක්මනින් ශිප් කරන්න ඕන වුණා වගේම අපේ ප්‍රොඩක්ට් එක ක්වොලිටි එකක් ඇතුළත ශිප් කරන්න ඕනේ. ෆස්ට් ඕඩර් තින්කින් කියලා කියන්නේ ප්‍රොඩක්ට් එක ඉක්මනින් ශිප් කරන මෙතඩ් එක. සෙකන්ඩ් ඕඩර් තින්කින් කියන්නේ ප්‍රොඩක්ට් එක ඉක්මනින් ශිප් කරන එක දෙවනියට දාලා
අපි මුලින්ම හිතන්න ඕනේ ඒක quality එක වැඩි කරලා ඒ feature එක හොඳ resourceful and quality feature එකක් කරලා ඒක production shape කරන්න. මොකද ඉස්සරහට ඒක technical depth එන්න පුළුවන් අනිවාර්යෙන් මේක minimize කරගන්න කොහොමද? අන්න ඒ විදිහට. ඔය technical depth කියන කතන්දරේ අපි වෙන වීඩියෝකින් කතා කරන්න පුළුවන්. මොකද ඒක හොඳ වෙන්නත් පුළුවන් නරක වෙන්නත් පුළුවන්. අපි කියමු අපි rapid application development එකක් කරනවා කියලා. එතනදී technical depth එක අපිට යන ඒ cost එකත් එක්ක බලද්දී අපිට technical depth එක දරා ගන්න පුළුවන් කමක් තියෙන්න පුළුවන්. දැන් එතනදී ඒක පොසිටිව් දෙයක් වෙන්න පුළුවන්. බට් අපි long term project එකක් කරනවා. ඒක ගොඩක් කල් දුවනවන අවුරුදු ගාණක් දුවනවන technical depth එකක් තියෙන එක හරි නරක දෙයක් වෙන්න පුළුවන්. ඒක නිසා ඔය අනිවාර්යෙන් product එකක් හදද්දී නැත්නම් project එකක් කරද්දී second order thinking එකක් ගැන හිතන්න. අනිවාර්යයෙන් ඔයාගේ technical depth එක මොන විදියටද manage කරන්න කියන එක. අපි technical depth එක ගැන ඉස්සරහට ලොකු වීඩියෝක් කරමු ෆුල් වෙලාවක් අරගෙන කොහොමද ඒක වෙන්නේ කොහොමද අපි ඒක මැනේජ් කරන්නේ මොකද්ද මේ ටෙක්නිකල් ඩෙප්ත් කියන්නේ ඒ විස්තර ඔක්කොම කියලා. ඊළඟ එක තමයි root cause analysis. දැන් මේක root cause analyze කරනවා කියන්නේ අපි කියමු අපි ડોක්ටර් කෙනෙක් ළඟට ගිහිල්ලා අපිට මොකක් හරි ලෙඩක් තියෙනවා අපි ડોක්ටර්ට මේ හේතුව කිව්වට පස්සේ ડોක්ටර් අහනවා ඔයා කෑවේ මොනවද ඔයා බිව්වේ මොනවද ඔහොම පල්ලෙහාට එයා ඩයග්නෝස් කරගෙන ගිහලා root cause එක හොයාගෙන අන්නේ root cause එකට තමයි බෙහෙත දෙන්නේ. නැත්නම් තුවාලයක් ආපු ගමන් උඩින් ප්ලාස්ටරයක් ගැහුවා නම් ඒක පේන්නේ නැහැ බට් ඒක සනීපෙලා නෙමෙයිනේ. එහෙම කරලා හරියන්නේ නැහැ මෙතනදී. මේක කරන ලේසිම සහ හොඳම විදියක් තමයි 5 whys කියන මෙතඩ් එක. 5 whys කියන්නේ ඔයා මොකක් හරි ප්‍රොබ්ලම් එකක් තියෙනවා නම් පියවර 5කින් why කියලා, ඒ කියන්නේ ඇයි කියලා පියවර 5කින් පල්ලෙහාට ලේස් 5ක් කඩාගෙන යන්න ඕනේ. දැන් මම උදාහරණයක් කිව්වොත් ඔයාගේ සර්වර් ක්‍රෑෂ් වුණා. සර්වර් ක්‍රෑෂ් උනේ ඇයි? ඊට ඊළඟට ඇයි කියලා හේතුව හොයද්දී ඔයාලට හම්බුණා සිස්ටම් මෙමරි එක ඕවර්ලෝඩ් වුණා. ඊපස්සේ ඊළඟ වයි එක තමයි ඇයි සිස්ටම් මෙමරි එක ඕවර්ලෝඩ් වුනේ. දැන් සිස්ටම් මෙමරි එක ඕවර්ලෝඩ් වුනේ මෙමරි ලීක් එකක් තිබ්බ නිසා. ඊපස්සේ ඊළඟ එක තමයි ඇයි මෙමරි ලීක් එක ආවේ. ඊපස්සේ ඊළඟ එක තමයි CI/CD pipeline එක මෙමරි එක ප්‍රොෆයිල් කරලා ටෙස්ට් කරලා නැහැ. ඊළඟ වයි එකේදී අපි ආන්නේ ඇයි මේක CI/CD pipeline එක තුරු පාස් වෙලා යන්න මේක ඉඩ කඩ හම්බුනේ. මොකද අපි ප්‍රොඩක්ට් එක ටෙස්ට් කරන්න නැතුව නැත්නම් ඒ ක්වොලිටි එක මේන්ටේන් කරන්න නැතුව අපිට ඉක්මනට ෂිප් කරන්න ඕන වුණා. ඒ කියන්නේ අපි කලින් කතාවර මාතෘකාවම තමයි second order thinking pattern එක bypass කරලා first order එකට අපි ගියා. අන්න එක තමයි issue එක. දැන් මේ විදියට අපි පියවර 5ක් යටතේ මේ ෆ්‍රේම් එක යටතේ කඩාගෙන පල්ලෙහාට යද්දී අපිට හොයාගන්න පුළුවන් ඇත්තටම issue එක මොකක්ද. අපිට එතකොට අන්න එතනට අපි ප්ලාස්ටර් එක ගහන්න පුළුවන්. නැත්නම් අන්න ඒක ෆික්ස් කරලම දාන්න පුළුවන්. මේක තමයි හරියටම root cause analysis කියලා කියන්නේ. අන්තිම සහ අවසාන එක තමයි ඔයා අනිවාර්යෙන්ම software engineer. මම අනිත් ෆීල්ඩ් වලට එච්චර මම මේක දන්නේ නැහැ හරියට. මම හිතනවා මේ ඒ අයටත් මේක වැදගත් වෙයි කියලා. but software engineer කෙනෙක් විදිහට අනිවාර්යෙන්ම T-shape engineer කෙනෙක් වෙන්න ඕනේ. T-shape එක තියෙන්නේ T යකුරේ උඩ කෑල්ල, ඒ කියන්නේ horizontal එකයි vertical එකයිනේ. දැන් මේ horizontal එකේදී කියන්නේ ඔයාට ලොකු බ්‍රෙත් එකක් තියෙන්න ඕනේ. බ්‍රෙත් එක කියනවා ගොඩාක් දේවල් ගැන දැනගෙන ඉන්න එක. අපි කියමු cloud solutions වෙන්න පුළුවන්. එහෙම නැත්නම් machine learning, AI technologies, ඊපස්සේ front end technologies, back end technologies ඔයා දැනන් ඉන්න ඕනේ. දැනන් ඉන්නවා කියන්නේ මේ in depth දැනන් ඉන්නවා කියන එක නෙවෙයි. ඔයාට ඒ වගේ topic එකක් හරි මොකක් හරි දුන්නාට පස්සේ ඔයාට ඒක study කරලා ඔයාට knowledge එකක් කරන් ඔයාට දෙයක් කරගන්න පුළුවන් තත්ත්වයක ඔයා ඉන්න ඕනේ. ඒ වගේම මේක vertical line එක කියන්නේ depth එක. horizontal එකෙන් breadth එක, vertical එකෙන් depth එක. ඔයා දැනන් ඉන්නේ එකක හරි කීප් සුළු ගානක දෙකක කියලා කියමුකෝ. ඒක depth දැනන් ඉන්නකෝ ඕනේ. දැන් as example දැන් අපි full stack engineer කියලා කෙනෙක් ගමුකෝ. දැන් ගොඩක් කට්ටිය හිතන්නේ full stack engineer කෙනෙක් කියලා කියන්නේ front end කරන්න පුළුවන්, back end කරන්න පුළුවන්, QA කරන්න පුළුවන්, ඊපස්සේ AI කරන්න පුළුවන්, cloud කරන්න පුළුවන්, ඔක්කොම කරන්න පුළුවන් කෙනෙක් කියලා. ඒ හැම එකම expert කෙනෙක් කියලා. එහෙම වෙන්න ඕන කියලා. එහෙම නැහැ. full stack engineer කෙනෙක්ට back end expert හරි front end හරි expert කෙනෙක් වෙන්න පුළුවන්. but එයාට අනිත් technologies ගැන ඉගෙනගෙන ඒක ඉක්මනින් අල්ලගෙන ඒ පැත්තේ development වැඩ කරන්න පුළුවන්. මොකද එයා කලින් වැඩ කරලා තියෙන නිසා. නැත්නම් එයා හැම එකකම expert කෙනෙක් නෙමෙයි. මම හිතන විදියට එහෙම වෙන්නත් බෑ. මොකද මේ මාර විදියට ටෙක්නොලොජිස් ඉන්වෝල්ව් වෙද්දි හැම එක ගැනම අප්ඩේට් වෙලා ඉන්න එක හරි අමාරුයි. එයා හැම එක ගැනම කිව්වොත් ඒක ගැන ස්ටඩි කරලා කරන්න පුළුවන් මට්ටමේ කෙනෙක්. දැන් මම මෙතනදී කිව්වේ ජෙනරලිස්ට් කෙනෙක් කියලා වෙන්න නෙමෙයි. වරදවා වටහා ගන්න එපා. ඔයා ජෙනරලයිස් කරගන්න ඕනේ. ඔයාගේ වැත් එක කියන්නේ හැමදේම ඔයා දැනන් ඉන්න ඕනේ. ඔයා අප්ඩේටඩ් විදියට ඉන්න ඕනේ. බට් ඔයා එක ඒරියා එක කරන ඒ එක්ස්පර්ටයිස් කරන්නම ඕනේ අනිවාර්යයෙන්. මම අන්න ඒක කිව්වේ ඒකින්ද ඒක හොඳට
අහගෙන ඉන්න මොකද නැත්තම් වරදවා වටහාගෙන නැත්තම් සමහර කටිය දෙනවා හැමදේම චුට්ටි ඉගෙන ගත්තාන් පස්සේ හරි කියලා. එහෙම නෙමෙයි මං කිව්වේ. දැන් ඔයාලා වගේම තමයි මමත් මේ වගේ දේවල් කට්ටියකින් අහගනිද්දී මටත් හිතෙනවා අපි මොනවද දන්නේ කියලා. දැන් අපි මේ විදිහට ආකිටෙක් කෙනෙක් හිතන මයින්ඩ්සෙට් එකකින් පොඩි කාලේ ඉඳන්ම නැත්තම් එන්ට්‍රි ලෙවල් ජූනියර් පොසිෂන් නැත්තම් ඉන්ටර්න් ඉඳන්ම හිතන්න පටන් ගත්තට පස්සේ අපි ඒ කැරියර් growth එකේදී අපි ඉස්සරහට යද්දී අපිට වැඩ කරගන්න ලේසි වෙනවා. අපි හිතන විදිය තව ඉම්ප්‍රූව් කරගන්න ලේසි වෙනවා. දැන් මෙන්න මේ පැටර්න්ස් 4 අද මම කියව පැටර්න්ස් 4 ෆස්ට් එක ෆස්ට් ප්‍රින්සිපල් තින්කින් සෙකන්ඩ් එක සෙකන්ඩ් ඕඩර් තින්කින් තුන්වෙනි එක රූට් කෝස් ඇනලිසිස් ෆෝර්ත් එක ටී ෂේප් ඉන්ජිනියරින් මේ හතර අද අපි ඩිස්කස් කරා දැන් ඔයා දන්නවා මේ හතර මොනවද වෙන්නේ කියලා මම හිතනවා මේ හතර යූස් කරලා එන්ට්‍රි ලෙවල් හරි ජූනියර් පොසිෂන් එක හරි ඉන්නවනම් ඔයාට වාගේ දේවල් ඉම්ප්‍රූව් කරගන්නවා ඉගෙන ගන්න දේවල් ඉම්ප්‍රූව් කරනවා වැස වාගේ ඉන්ජිනියරින් එක්ස්පෙක්ට් එක ඉම්ප්‍රූව් කරගන්න මේක අනිවාර්යෙන් වැදගත් වෙන්න කියලා මම හිතනවා එහෙනම් වැදගත් වෙනවා ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න ඊපස්සේ මේ වගේ වීඩියෝස් ඔයාගේ යාළුවන්ටත් වැදගත් වෙයි කියලා හිතනවනම් එයාලට ෂෙයා කරන්න එහෙනම් අපි ඉස්සරහටත් මේ වගේම නොලෙජබල් වීඩියෝ එක හම්බ වෙනකන් හැමෝටම ජය වේවා